මිස් මොනවද කරන්නේ? දොස්තරකමක් වගේ දෙයක්. ඔය හැම දෙයක් ගැනම ඕනෑවට වඩා බරට හිතනවා. මට නිදා ගන්න බෑ රවි. යන තැනකට වැඩක් කරගත්තේ නැත්තම් මොකද්ද මේ ජීවිතයේ ඇති තේරුම? මූසන් හුළඟට අහු වුණාම කුරුල්ලෝ යන්නේ වෙනම දේශයකට. මං හිතන්නේ මං ඒකට කැමතියි. මං කියාවේ නෑ, ඊයේ ආවෙත් නෑ. මොකද්ද මේකේ තේරුම මනීෂ්? අපි කරපු කර්ම අපේ පස්සෙන් එනවා. මං දිය වෙලට අහු වෙච්ච එකෙක් මිස්. අනේ. මට මගේ ඔළුව හැරිච්ච හැටි යන්න ඕන. ඔය ඉන්ෆර්මේෂන්ස් අරගෙන මොනවද කරන්නේ? පුදුම සැනසීමක් දැනෙන්නේ මේ චිත්‍රය දිහා බලනකොට. කවදා හරි දවසක මුහුද මාව දීමට අරන් ගිහලා අතහැරලා දායි. එදාට එක බල්ලෙක් නැති වෙයි අපිව බේරගන්න. මේක මගේ බෝට්ටුව. ඕක යන තැනවත් දන්නේ නැද්ද? නැහැ. ඒත් මම දන්නවා මට මේක නැගලා යන්න ඕන කියලා..